K7 eats. මේ සඳහා මම අරන් තියෙනවා ලොකු පොල් ගෙඩියකින් බෑවක පොල්. ඒ වගේම පාන් පිටි ග්‍රෑම් 300ක් අරගෙන හලා ගත්තා. ලුණු දේ හැඳි එකක් ගත්තා. ලුණු නම් ඔයගලන්ට රස අනුව දාගන්න පුළුවන්. මාගරින් මේස හැඳි දෙකක් පමණ අරගත්තා. මම පළමුවෙන්ම කරේ පොල් වලට ලුණු දාලා කලවම් කරගත්තා. මාගරින් ටිකක් දාලා හොඳින් කලවම් කරගත්තා. පාන් පිටි ටික ටික දාලා බත් ඇල්ල අතර මිශ්‍ර කරලා අතේ නොයලෙන පදමට අනා ගත්තා. මේ ආකාරයට අතේ නොයැලෙන පදමට සාදා ගන්න. ඊළඟට අපි ට්‍රේ එකකට මෙම පිටි මෝලිය දාලා තුනී කරගෙන මගේ ළඟ නම් තියෙනවා කටර්ස්. ඒ කටර්ස් වලින් තමයි මම කපා ගත්තේ. එහෙම නැත්නම් ඕගලන්ට පුළුවන් කුඩා බෝල හදලා ඒක තුනී කරලා රොටි ටික හදා ගන්න. දැන් මේ රොටි ටික හදාගත්තට පස්සේ අපි රොටි තැටි එක පුරුසා ගන්න ඕනි. එහෙම නැත්නම් non stick pan එකක් හරි අරගන්න. මේක ලිපේ තියලා තෙල් පොඩ්ඩක් ගාලා කපාගත් රොටි ටික එක පැත්තක් දාලා ටිකක් කර වෙන්න තියන්න. ඊළඟට අනිත් පැත්ත දාන්න. ඒ වගේ දෙපැත්ත පෙරල
රොටි ටික මද ගින්නේ පුලුස්සා ගන්න. මේ තමයි අපේ පුලුස්සාගත් රොටි ටික. දැන් මේක කන්න මම විශේෂ කරියක් හදාගත්තා. මස් සහ අල එකතු කරලා ඒ ව්‍යංජනය හදන හැටි මම ඊළඟ වීඩියෝ එකකින් ඔයගලන්ට කියලා දෙන්නම්. K7 Eats.